වෙන්නේ නැහැ. I6 hammer fuel in there. පින්නයි අපිට කොහොමද මේක හරියටම අයිස් ටික ඇතුළට සිදුරු කරගෙන යන්න පාර දෙන්න කියන එක. I6 hammer. This is I6, this is hammer. Yes. මේ දින I6 එක මේ I6 hammer එක. බලමු ඊළඟ මෙයාලා මේ කොහොමද පාවිච්චි කරන්න කියලා. আমার পতাতে নারুম দেয় নুদে সনবাল বিনবাল উর্দু মাল করতে যে যে হেদিকে তাদি আশ করো তো আমরা দিনে গোস පොටා පොටා මේ විදිහට තමයි I6 එකයි I6 හැම එකයි අතර හරියට දාගන්නේ. ඊළඟට මිශ්‍රණ ආයත් එක හරියට පහර දෙන විදිහ පෙන්නයි. Chop, dude, chop. Kamu yoga stamin sir kakaya. මේ ආකාරයට තමයි I6 භාවිතා කරමින් උඩට නගින්නේ අයිස් වල. එතකොට මේ ක්‍රැම්ප් පොන් සපත් වලට දාලා තියෙන විදිහට පේනවා ඇති. ඒක ස්ට්‍රීම්ලයින් ඉස්සෙල්ලා කිව්වා වගේ හරියටම අයිස් වලට වැදෙන්න ඕන විදිය, වැදෙන්න ඕන ඇන්ගල් එකක් තියෙනවා. ඒකත් මේ අපි හයියර් කොට හරියට මේක පෙන්නනවා.